ගෙදරටම වෙලා ලස්සන ඇඳුම් කරදරයක් නැතුව ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් ඇප් එකක් ගැන තමයි මේ වීඩියෝ එක තියෙන්නේ. හැමෝම කතා වෙන තෙමු ඇප් එක තමයි මේ. ඉතින් මේකේ ඕන තරම් ඕන වර්ගයක ඇඳුම් බලා ගන්න පුළුවන්. ඉතින් අපි කැමති වර්ගෙ මොකක්ද කියලා සර්ච් කරන්න විතරයි ඕන. ඉතින් මෙන්න මෙතන සර්ච් බාර් එකේ අපි කැමති ඇඳුම් වර්ගය ටයිප් කරන්න. මම බලන්නේ පෆ් ස්ලීව් ටොප් කියන එක. ටොප් වර්ග ගොඩක් තියෙනවනේ. ඉතින් ඔයා මේකට කැමති නැත්නම් නෝමල් ටොප්ස් බලන්න. ඉතින් එහෙම බලලා ඔයාලා කැමති ඇඳුමක් තියෙනවා නම් ඒ අයිටම් එක ටච් කරාම ඒකේ ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට ඩීටේල්ස් පෙන්නනවා. අපිට සිලෙක්ට් කරන්න පුළුවන් සයිසස් බලන්න පුළුවන්, සයිස් චාට් දාලා තියෙනවා. ඉතින් ඒ වගේම බලලා ඊට පස්සේ කලින් ගත්තු අයගේ රිවිව්ස් බලලා අපිට හොඳ ඇඳුම් තෝරගන්න පුළුවන්. සෝල්ඩ් අවුට් කියලා වැටිලා නම් ඒක විකිණිලා ඉවරයි. ඉතින් මෙන්න මේ ටික හොයලා බලලා ඕඩර් එක දාන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ දවස් 12ක් 14ක් වගේ ඇතුළත අපිට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එයාලා කියන දවසට වඩා පරක්කු වුණොතින් එයාලා ඒකට ගාණක් ගෙවනවා කියලත් කියනවා. ඊට අමතරව දැන් අපිට අයිටම් එක හරි නැත්නම් රිටර්න් කරන්න පහසුකම්නුත් එයාලා හදලා තියෙනවා. රිටර්න් කරන්න පුළුවන්, අපිට ආයෙම රිෆන්ඩ් ගන්න පුළුවන්. ඉතින් බය නැතුව ඕඩර් කරන්න පුළුවන්. ඔයාලට බිස්නස් එකක් විදියට කරනවා නම් කැමති ප්‍රමාණ වලින් ගෙන්නගෙන මේවා විකුණන්නත් පුළුවන්. මම තෙමු එකේ ඕඩර් එකක් දැම්මා. මේකෙන් ටොප්ස් කීපයක්. ඊට පස්සේ back covers, tempered glass, makeup items ඒවා ලොකු ගණන් වල ඒවා නෙමෙයි දැම්මේ. ඉතින් මම ඒ ටික ඕඩර් කරපු විදිය, ඒවා ආපු කොලිටි එක, ඒ ටික ඔක්කොම ඊළඟ වීඩියෝ එකේ දාන්නම්. ඉතින් මේකේ හරිම ලේසි, අපිට කඩවල් වල ගිහිල්ලා රස්තියාදු වෙන්න ඕනත් නැහැනේ. ඉතින් හොඳ ඇඳුම් තෝරලා බිස්නස් එකක් කරනවා නම් ඒ විදියට අපිට කැමති ප්‍රමාණ වලින් ගෙන්න ගන්නත් පුළුවන්. ඔයාලා ඇප් එක බලන අතරතුරේ දකින ලස්සන ඇඳුම් මේ විදියට එකතු කරලා කාට් එකට දාලා තියාගන්න පුළුවන්. ඊට පස්සේ ඕඩර් කරන දවසක ඒ ටික ඕඩර් කරන්න පුළුවන්. ඉතින් මේ මම කාට් එකට දාලා මම ඕඩර් කරපු වගයක් තියෙන්නේ. ඒ ටික ඔක්කොම කොහොමද කියලා මං ඊළඟ වීඩියෝ එකේ දාන්නම්. තාම මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..